ආයිබෝන් අද බලමු අපි CapCut එකෙන් වීඩියෝ එකක පෝෂන් එකක් නැත්නම් වීඩියෝ එකක පාර්ට් එකක් විතරක් බ්ලර් කරගන්නේ කොහොමද කියලා. මුලින්ම මම වීඩියෝ එකක් සිලෙක්ට් කරගන්නවා. මම මේ වීඩියෝ එක ගත්තේ. ඊට පස්සේ මම මෙතනින් effects කියන එක මම effects සිලෙක්ට් කරගෙන ඊට පස්සේ video effects වලට යනවා. ඒ video effects වල lens කියන එකේ තියෙනවා blur කියලා effect එක මෙන්න මෙතන තියෙන්නේ. ඒකේ මම strongness එක වැඩි කරගන්නවා ගොඩක් blur කරන්න ඕන නිසා. ඊට පස්සේ මෙන්න මේ වගේ දම් පාට layer එකක් අපිට එනවා. ඒක මම මුළු වීඩියෝ එකටම දාගන්නවා. මොකද අපිට මුළු වීඩියෝ එකේම ඒ මට blur කරන්න ඕන අවශ්‍ය ප්‍රමාණය තියෙන නිසා. එතකොට මම blur කරන්න හිතාගෙන ඉන්නේ vehicle එකේ logo එක steering wheel එකේ පෙන්නන. ඊට පස්සේ මම මෙතනින් අපි වීඩියෝ එක සිලෙක්ට් කරලා කොපි කරගන්නවා වීඩියෝ එක කොපි කරගෙන මේක එහෙමම overlay කියලා ෆන්ක්ෂන් එකක් තියෙනවා. overlay කියන ෆන්ක්ෂන් එක ගිහිල්ලා මේ වීඩියෝ එක සිලෙක්ට් කරලා අපිට මෙතනින් හොයාගන්න පුළුවන් overlay කියලා ෆන්ක්ෂන් එක. ඒක මම එතකොට අපිට වීඩියෝස් දෙකක් තියෙනවා. ඒ වීඩියෝස් දෙක එකට ওই විදිහට තියෙනවා. ඊට පස්සේ ඔය overlay ෆන්ක්ෂන් එකෙන් අපි mask කියලා එකක් තියෙනවා. මෙන්න මෙතන mask කියලා අපිට හොයාගන්න පුළුවන්. ඒ mask කියන එක සිලෙක්ට් කරාට පස්සේ අපිට blur කරන්න අවශ්‍ය ප්‍රමාණය කොටුවක් විදිහටද circle එකක් විදිහටද එහෙම කියලා. මම circle සිලෙක්ට් කරගන්නවා මොකද මේ හරිය logo එක තියෙන්නේ circle විදිහට. එතකොට මම logo එක circle විදිහට මේ විදිහට දීලා මම sizes හදා ගන්නවා. size එක හදාගෙන මෙතන පේන්නේ අපිට blur වෙලා තියෙනවා වටේට. ඒක නැති කරන්න ඔය වම් පැත්තේ කෙළවරේ තියෙනවා invert කියලා. ඒක සිලෙක්ට් කරාට පස්සේ ඔන්න ඔය විදිහට invert වෙලා මෙන්න මේ blur කරන්න අවශ්‍ය ප්‍රමාණය එනවා. එතකොට ඔන්න ඕක තමයි අපේ simply වැඩේ. කොහොමද වීඩියෝ එක play වෙන්නේ කියලා අපි බලමු. මෙන්න මේ විදිහට තමයි play වෙන්නේ. ඕකේ ඔය moving දේවල් හදන්නේ move වෙද්දී ඒ blur එක එහෙට මෙහෙට යන්න හදන්නේ keyframe කියලා එකක් තියෙනවා. ඒක ගැනත් මම ඉස්සරහට එකතු කරන්නම් අපේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. Instagram, Facebook, TikTok follow කරලා තියාගන්න. අලුත් වීඩියෝ එකකින් අපි හම්බෙමු.